තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. සක්කාය දිට්ඨිය පිළිබඳව නිවැරදිව වටහාගෙන තිබීම සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න ඉතා උපකාරයි. මේ ධර්මදේශනාවෙන් මා අපේක්ෂා කරන්නේ සක්කාය දිට්ඨිය පිළිබඳව පැහැදිලි කිරීමට වඩා සක්කාය දිට්ඨිය ප්‍රහාණය කිරීම පිළිබඳව පැහැදිලි කරන්න. එහිදී සක්කාය දිට්ඨිය පිළිබඳවත් යම් කරුණක් පැහැදිලි කරන්න අවශ්‍යයි. වෙනතුනි බොහෝ දෙනෙක් දරන අදහසක් තමා සත්වයා පුද්ගලයා කියලා දැනෙන හැඟීම තමා සක්කාය දිට්ඨිය කියන බොහෝ දෙනෙක් හිතාන ඉන්නේ මේ සත්වයේ පුද්ගලයෙක් කියන හැඟීම හිතේ තියෙන එක සක්කාය දිට්ඨිය කියලා. පින්වතුනි සත්ව පුද්ගල ස්වභාවය කියලා එකක් මේ ලෝකේ තියෙනවා. සත්ව පුද්ගල ස්වභාවය කියලා එකක් මේ ලෝකේ තියෙනවා. ඒ කියන්නේ එකකින් අදහස් වෙන්නේ මේ ස්ථීරසාර සත්වයෝ ඉන්නවා කියලා. සත්ව පුද්ගල ස්වභාවයක් තියෙනවා. අපිට සත්වයෝ ඉන්නවා කියලා පේනවා. සත්වයෝ ක්‍රියා කරනවා කියලා පේනවා. එහෙමනම් නැත්තේ මොකද්ද? පින්වතුනි ආත්මීය සත්වයෝ නැත්තේ. ආත්මීය ස්වභාවයක් තමයි නැත්තේ. ඉතින් ඒ කරුණ නිවැරදිව වටහා ගන්නට අවශ්‍යයි සක්කාය දිට්ඨිය පිළිබඳව තේරුම් ගන්න. ඒ වගේම සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න. ඉතින් මේ දේශනාවෙන් මා ඔබට ඒ කරුණු පැහැදිලි කරන්න උත්සාහවත් වෙනවා. පින්වතුනි උදාහරණයක් අපි අරගමු මේ සත්පුද්ගල ස්වභාවය පිළිබඳව ටිකක් තේරුම් ගන්න. මා හිතන ඒ ඔබට උපකාරයි කියලා. රහතන් වහන්සේ කියලා කියන්නේ සියලුම දෘෂ්ටි ප්‍රහාණය කරපු උත්තමයන් වහන්සේ. රහතන් වහන්සේ නමට කිසිම දෘෂ්ටියක් නැහැ. කිසිම වැරදි දෘෂ්ටියක් රහතන් වහන්සේට නැහැ. නමුත් උන්වහන්සේ තුල මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියන ගුණයන් හොඳින් පිහිටලා තියෙනවා. කරුණාව කියලා කියන්නේ පින්වත්නි අන් සත්‍යෝ දුකටපත් වෙනකොට සංවේගයටපත් වීම. Tamanට සංවේගයක් දැනීම. වෙන කෙනෙකුගේ දුකක් කෙරෙහි Taman සංවේදී වෙන එක තමයි කරුණාව කියලා කියන්නේ. ඊට සරලව. මෛත්‍රී කියන්නේ මිත්‍රත්වය. Tamanට ප්‍රියවන්නේ යම්සේද අනිත් සත්‍යොත් ඒ ආකාරයෙන්මයි. ඒ නිසා තමන්ට මෙන්ම අනිත් අයටත් තමන් එකසේ යහපත ප්‍රාර්ථනා කරනවා කියන අන්න ඒ චේතනාව මෛත්‍රී චේතනාව, මිත්‍රත්වය. මුදිතාව කියලා කියන්නේ අනිත් සත්වෝ සැපවත් වෙනවා දකින්න තියෙන කැමැත්ත. අනිත් අය සැපවත් වෙත්වා කියලා හිතේ පිහිටලා තියෙන අදහස. උපේක්ෂාව කියලා කියන්නේ පින්වතුනි තමමුත් අනිත් සත්වයොත් ලබන අත්දැකීම් හමුවේ හිත මැදහත් තබා ගැනීම. දුකටපත් උනත් තමන් හෝ අනිත් දුකටපත් උනත් මේක හේතුඵල ක්‍රියාවලියක්. අනිත් සත්‍යෝ සැපතටපත් උනත් තමන් සැපතටපත් උනත් ඒකත් හේතුඵල ක්‍රියාවලියක් කියලා සත්‍යයන්ගේ අත්දැකීම් ලබන ධර්ම ස්වභාවය අවබෝධ කරගෙන හිත මැදහත් තබා ගැනීම. මැදහත් ලෙස දැකීම. ඒකට කියන උපේක්ෂාව. දැන් බලන්න මේ විග්‍රහයේදී ඔබට පැහැදිලි වෙන්නට ඕන මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියන ගුණධර්මයන් තියෙන අනිත් සත්වයන් අරමුණු කරගෙන. ඒ කියන්නේ සත්පුද්ගල ස්වභාවයක් යම්කිසි සත්පුද්ගල ස්වභාවයක් මේ ලෝකේ විවහාර කරනවා. ඒ වගේම මම තව දෙයක් පැහැදිලි කරන්නම්. රහතන් වහන්සේ නමක් දැක්කොත් දුකටපත් වෙච්ච, කරදරයටපත් වෙච්ච යම්කිසි තිරිසන් සත්වෙක්. එහෙම නැත්නම් පුද්ගලෙක්. රහතන් වහන්සේ ගිහිල්ලා උදව් කරනවා. දුකටපත් වෙච්ච, කරදරයටපත් වෙච්ච ඒ සත්වයාට, ඒ මිනිස්යාට උපකාර කරනවා. එහෙම ස්වභාවයක් රහතන් වහන්සේගේ තියෙනවා. ඉතින් සියලු දෘෂ්ටි ප්‍රහාණය කරලා ඉන්න රහතන් වහන්සේ ලෝකයේ දිහා දකින්නේ සත්ව පුද්ගලයෝ නැහැ කියන තැන ඉඳලා නම් කරදරයටපත් වෙච්ච කෙනෙක් කියලා එකක් හිතට ගන්නේ නැහනේ. ඉතින් සත්ව පුද්ගලයෝ නැහනේ කරදරයටපත් වෙන්නේ. දුකටපත් වෙන්න මිනිසු නැහැ, දුකටපත් වෙන්න සත්වයෝ නැහැ කියලා හිතනවා. ඒකල නිහඬව තමන් යන ගමන යනවා. එහෙම නැහෙනි. රහතන් වහන්සේලා අනිත් සත්‍යය දුකටපත් වුනහම උපකාර කරනවා. දුකින් එතර කරවන්න කරුණා චේතනාවෙන් යුක්තව ධර්මයේ දේශනා කරනවා. මේ ආදී ක්‍රියාවන් වල නියැලෙන්නේ පින්වතුනි සත්පුද්ගල ස්වභාවයක් මේ ලෝකේ විවහාර කරන නිසා. ඇත්තටම සත්පුද්ගල ස්වභාවය කියන්නේ පංච පාදානස්කන්ධ ක්‍රියාවලිය. මේ පිළිබඳව පැහැදිලි කරමින් මා වෙනම දේශනාවක් පවත්වලා තියෙනවා මීට කලින්. ඔබ මේ දේශනාව ශ්‍රවණය කරේ නැත්නම් ශ්‍රවණය කරන්න ඉතා පැහැදිලි විස්තරයක් මේ දේශනාව තුළ මා කරලා තියෙනවා. ඉතින් ඒ නිසා
ඒ කරුණ අවබෝධ කර ගැනීමත් ඉතා උපකාරයි පින්වතුනි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්නට. සක්කාය දිට්ඨිය පිළිබඳව අවබෝධ කර ගන්නට. මෙන්න මේ කරුණත් ඉතා හොඳින් තේරුම් ගන්න ඕනි. යම් කිසි කෙනෙක් හිතනවා නම් සත්‍යෝ නැහැ, කිසිම සත්වයක් මේ ලෝකේ නැහැ කියලා හිතනවා නම් පින්වතුනි ඒකට කියන උච්ඡේද දෘෂ්ටියක් කියලා. පැවැත්මක් ඇත්තේම නැහැ කියලා හිතන එක. ඔකොතනින් ඉවරයි වගේ අදහසක්. ඒක උච්ඡේද දෘෂ්ටිය. ඒ වගේම සත්‍යෝ ඉන්නවා කියලා හිත පිටව ගත්තොත් මං ඉස්සර ඉඳලා ඉන්න පෙර ජීවිතවල ඉඳලා ඉදිරියට ගමන් කරන සත්‍යොත් ඉන්නවා. ඒකට කියනවා සාසත දෘෂ්ටියක් කියලා. දැන් තමන් පෙර ජීවිතේ හිටියා, මේ ජීවිතේ ඉන්නවා, ඊළඟ ජීවිතවලත් ඉන්නවා. එහෙම සසර යනවා. ඔය විදිහට පවතිනවා කියන තැන හිත පිටව ගත්තොත් ඒකට කියනවා සාසත දෘෂ්ටිය කියලා. ඒකත් මිත්‍යා දෘෂ්ටියක්. සත්වයා ඉන්නවා කියන තැන හෝ සත්වයෝ නැහැ කියන තැන මේ දෙතැනම සිත පිහිටවා ගැනීම සුදුසු වෙන්නේ නැහැ. මොකද මේ දෙකම වැරදි. ඔය දෘෂ්ටි දෙකටම වැටෙන්නේ නැතුව හිත පිහිටව ගන්න පුළුවන් නම් ආන්න ඒ තුලින් තමයි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරගන්න පුළුවන් වෙන්නේ. පින්වතුනි ඔය අන්ත දෙකට සාසස දෘෂ්ටියත් උච්ඡේද දෘෂ්ටියත් කියන මේ දෘෂ්ටි දෙකට අයිති නැති දෘෂ්ටියක් තියෙනවා. ඒකට කියනවා සම්මා දිට්ඨිය කියලා. එහෙමනම් සම්මා දිට්ඨිය උපදවා ගැනීමෙන් තමයි පින්වතුනි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න පුළුවන් වෙන්නේ. සම්මා දිට්ඨිය කියලා කියන්නේ යම්කිසි වැඩපිළිවෙලක පළවෙනි පියවරක්. මොකක්ද ඒ? ආර්ය අෂ්ටාංගික මාර්ගය. එහෙමනම් සම්මා දිට්ඨිය ඉපදුනා කියලා කියන්නේ අනිත් අංගත් දියුණු වෙනවා. අනිත් අංග 8 සම්මා දිට්ඨි, සම්මා සංකප්ප ආදී තියෙන අංග 8 දියුණු වෙනවා. පින්වතුනි එහිදී විශේෂයෙන් කරුණක් මතක් කරන්නට ඕනේ. ඔය ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා දිට්ඨියෙන් පටන් ගන්න ඔය ආර්ය අෂ්ටාංගික මාර්ගයේ උච්ඡේද දෘෂ්ටියටත් සාසත දෘෂ්ටියටත් කියන දෙකටම වැටෙන්නේ නැති නිසා කියනවා පින්වතුනි මජ්ක්‍ධිමා ප්‍රතිපදාව කියලා. ඉතින් ඔන්න ඔය මජ්ක්‍ධිමා ප්‍රතිපදාව තුලින් තමයි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න තියෙන්නේ. එහෙමනම් මේ ධර්මදේශනාවට මාතෘකාව වෙන්නේ ඒ සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්නේ කොහොමද කියන කාරණාව. පින්වතුනි බොහෝ විට බොහෝම ධර්මදේශනා තුල සක්කාය දිට්ඨිය පැහැදිලි කරනකොට මේ දිට්ඨිය කියන එක ප්‍රකාශ කරන්න දැක්ම කියන වචනේ පාවිච්චි කරනවා. දිට්ඨි කියන වචනේ සිංහල වචනය ගත්තොත් දැක්ම කියන වචනයෙන් ගැනෙන්නේ. නමුත් පින්වතුනි මා භාවිතා කරේ පෙර දේශනාවලදී මේ දැක්ම කියන වචනයට වඩා අදහස කියන වචනය. ගොඩක් වෙලාවට දැක්ම කිව්වහම මේක බොහෝ අයට සමීප නැති වචනයක්. නිවැරදි වචනය දැක්ම තමයි. නමුත් අදහස කියන එකත් නිවැරදි. කෙනෙකු තුළ යමක් පිළිබඳව තියෙන අදහස ඒක දෘෂ්ටියක්නේ. එතකොට තමන් පිළිබඳව දැනෙන දෘෂ්ටිය, ආත්ම දෘෂ්ටිය, ඒකට කියනවා සක්කාය දිට්ඨිය. ඒක එහෙම නැත්නම් තව විදිහකින් කියන්න පුළුවන් තමන් පිළිබඳව තියෙන අදහස, තමන් ආත්මීයයි කියලා දැනෙන අදහසට කියනවා සක්කාය දිට්ඨිය. බාහිර තියෙන ඉන්න සත්වය හෝ බාහිර තියෙන දේවල් ආත්මීයයි කියලා තමන්ට දැනෙනවා නම් යම් අදහසක් හැඟෙනවා නම් ආන්න එකට කියනවා සක්කාය දිට්ඨිය කියලා. තව විදිහකින් කියන්න පුළුවන් ආත්මීයයි කියලා තමන් දකින්න ස්වභාවය සක්කාය දිට්ඨිය කියලා. ඉතින් ඔය දැක්ම කියන වචනේ වෙනුවට මම ගොඩක් වෙලාවට අදහස හැඟීම කියන වචනේ තමයි යොදාගන්නේ. ඒක සමීප නිසා. බොහෝ දෙනෙට ඊට සරලව වැටහෙන නිසා. පින්වතුනි සක්කාය දිට්ඨිය කියන එකෙන් අදහස් වෙන්නේ සක්කාය කියන්නේ පංච පාදානස්කන්ධේ, දිට්ඨිය කියලා කියන්නේ එතනදී වැරදි දෘෂ්ටිය. මොකද්ද වැරදි දෘෂ්ටිය? මොන දෘෂ්ටියද? ආත්මීය දෘෂ්ටිය. පංච උපාදානස්කන්ධේ ඔය විදිහටම පවතිනවා කියලා දැනෙන හැඟීම තමයි පින්වතුනි ආත්ම දෘෂ්ටිය කියලා කියන්නේ. මේක මම ටිකක් පැහැදිලි කරන්නම්. මොකද්ද මේ කියලා? මේ අපිට අරමුණු වෙන සියලු දේ තුළම තියෙන පංච උපාදානස්කන්ධයනේ. තමන්ගේ ශරීරය අරමුණු නැත් ඔය ශරීරය කියන්නේ උපාදානස්කන්ධ පහකට. උපාදානස්කන්ධ පහක්, ස්කන්ධ පහක්. ශබ්දයක් ඇහුණත් එතන තියෙන ස්කන්ධ පහක්. රසයක් දැනුණත් එතන තියෙන ස්කන්ධ පහක්. ඉතින් ඒ කරුණ මා මීට පෙර පැහැදිලි කරා පින්වතුනි නාම රූප පරිච්ඡේද ඥානය පැහැදිලි කරන දේශනා තුලින් ඒ ශ්‍රවණය කරා නම් ඔබට ඔය මා කිව් කරුණ ඉතා හොඳින් වැටහෙනවා. ඒ කියන්නේ ඕනම අරමුණක් පංච උපාදානස්කන්ධයට තමයි ගැනෙන්නේ. උපාදානස්කන්ධ පහකටයි අයිති වෙන්නේ. තමන්ගේ ශරීරයේ වේවා,
තමන් දකින දෙයක් හරි අහන දෙයක් හෝ කුමන හෝ දෙයක් හිතන දෙයක් කල්පනා කරන දෙයක පවා තියෙන පංච උපාදානස්කන්ධයක්. ඉතින් ඔය පංච උපාදානස්කන්ධය ඔය විදිහටම ඉදිරියට පවතිනවා කියන දැනෙන ඔය හැඟීම තමයි පින්වතුනි ආත්ම දෘෂ්ටි කියලා කියන්නේ. ඉතින් පංච උපාදානස්කන්ධය පිළිබඳව තියෙන දෘෂ්ටියක් නිසා ඒකට කියන සක්කාය දිට්ඨිය කියලා. ප්‍රායෝගික අර්ථයෙන් මම මේ කරුණ ඔබට පැහැදිලි කරන්නම් පින්වතුනි. ඔබ ගැන ඔබ හිතන්න ඔබට දැනෙන්නේ කුඩා කාලේ පටන්ම ඉන්න කෙනා තමයි මේ ඉන්නේ කියන හැඟීම. කුඩා කාලේ හිටපු කෙනා වර්ධනය වෙලා දැන් තරුණ වියේ, මැදි වියේ, මහලු වියේ ඉන්නවා කියලා දැනෙන්නේ. ඔන්න ඔය දැනෙන හැඟීමට කියනවා සක්කාය දිට්ඨිය. ඒ විතරක් නෙවෙයි. ඔබ අද රාත්‍රියේ නිදාගත්තොත් හෙට අවදි වෙනවා. මම නිදා ගන්න මම තමයි අවදි වෙන්නේ කියලා අර මම කියන දෙයක් පවතිනවා කියලා හෙටත් ඉන්නවා කියලා දැනෙන හැඟීමට කියනවා ආත්ම දෘෂ්ටිය. ඒකටම කියනවා සක්කාය දිට්ඨිය කියලා. ඒ විතරක් නෙවෙයි පින්වතුනි. ඔබට අයිති දේවල් තියෙනවා. මට අයිති හැම දෙයක්ම එදා ඉඳලා මං හොඳින් රැකගෙන ඉන්නවා. මං හෙටත් ඒක රැකගෙන තියා ගන්නවා කියලා ඔබට දැනෙනවා නම් හැඟීමක්. ඔබට අයිති දේවලුත් පවතිනවා කියලා. අන්න ඒකට කියනවා සක්කාය දිට්ඨිය. ඒ විතරනේ ඔබට හිතෙනවා නම් ඒ ඔබට අයිති දේවල් ඕන විදිහට තියෙන්න ඕන කියලා. Tamanට ඕන විදිහට තියෙන්න ඕන කියලා. ඒකත් සක්කාය දිට්ඨිය තමයි. මං කැමති දේවල් මට ඕන විදිහට තියාගන්න පුළුවන් නේ කියලා දැනෙන හැඟීම. මට අවශ්‍ය දේ මට කැමති විදිහට ලං කරගන්න එක තමයි මට තියෙන එකම සැපය කියලා හිතෙන දේ. ඒක සක්කාය දිට්ඨිය. මම කැමති සැපයක් තියෙනවා. ඒ සැපේ මට දැන් ලබා ගන්න ඕන කියලා දැනෙන්නේ සක්කාය දිට්ඨිය නිසා. යම් කිසි පුද්ගලයෙක් යම් හිතවත් කෙනෙක් ඔබට ඉන්නවා නම් ඒ වගේම පින්වතුනි ඔබ ඇසුරු කරන පුද්ගලයන් හිතවත් අය කෙරෙහි ඔබට දැනෙන්නේ මේ මට ඉස්සර ඉඳලම ඉන්න යාළුවා මට මගේ පරණම යාළුවා මේ බොහෝ කාලයක් මගේ ප්‍රිය ඥාතිවරයා කියලා ඔබට දැනෙනවා නම් පින්වතුනි ඒත් සක්කාය දිට්ඨිය තමයි. ඒ විතරක් නෙමෙයි ඒ පුද්ගලයෝ මාව සතුටු වෙන විදිහට මාව ඇසුරු කරන්න ඕන. ඒ පුද්ගලයන් මාව සතුටු කරන්න ඕන කියලා අර Tamanට ඕන විදිහට මේක තියෙන්න ඕන. Tamanට ඕන විදිහට ඉන්න ඕන වගේ හැඟීමක් දැනෙනවා නම් පින්වතුනි ඒකත් සක්කාය දිට්ඨිය තමයි. එදා තිබ්බ හිතවත්කම අදත් තියෙන්න ඕනේ, හෙටත් තියෙන්න ඕන. එහෙම තියනවා. ආදි වශයෙන් දැනෙන සියලුම හැඟීම් පින්වතුනි සක්කාය දිට්ඨියට අයිති. මා කැමති ආකාරයෙන් මට ධනෙ ලැබෙන්න ඕන. මා කැමති ආකාරයෙන් මට ධනෙ තියෙනවා. වගේ අදහස් වෙන්නේ ඒ සක්කාය දිට්ඨිය තමයි. බලන්න උතන තියෙනවා ඔය හැම එකකම තියෙනවා පැවැත්මක් පිළිබඳව දෘෂ්ටියක්. ඒක තමයි මේ සක්කාය දිට්ඨිය කියලා කියන්නේ ආත්ම දෘෂ්ටිය කියලා කියන්නේ. තමන්ගේ නිරෝගීකම පිළිබඳව හිතෙනවා මේ මම හොඳ නිරෝගී සම්පන්නයි මේ නිරෝගීකම තියෙනවා. ඉදිරියටත් මේ විදිහටම තියෙනවා. මම මේ නිරෝගීකම පවත්වන්න ඕන කියලා දැනෙන ඒ හැඟීම පින්වතුනි සක්කාය දිට්ඨියයි. නමුත් ඊට හොඳින් වටහා ගන්න ජීවත් වෙනකොට සම්මුති වශයෙන් වචන ප්‍රකාශ කරනකොට ඔය සියලුම ව්‍යවහාරයන් භාවිතා කරනවා. ඒක සක්කාය දිට්ඨිය නෙවෙයි. වචන මාත්‍රයකින් ප්‍රකාශ කිරීම සක්කාය දිට්ඨිය නෙවෙයි පින්වතුනි. තමන්ට අතුලාන්තයෙන්ම දැනෙන හැඟීම, දැනීම, දැකීම තමයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. අනවබෝධයෙන් යුක්තවනේ තමන් හිතන්නේ අනිත් අය ගැන, තමන්ගේ වස්තු සම්පත් ගැන. ඒ අවබෝධයෙන් යුක්තව නෙවෙයි දකින්නේ. ඒක තමයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. ඔය අනුසාරයෙන් ඔබ හොඳට තේරුම් ගන්න බලන්න සක්කාය දිට්ඨිය තමන් තුළ ක්‍රියාත්මක වෙන විදිය. සක්කාය දිට්ඨියටම තමයි කියන්නේ ආත්ම දෘෂ්ටිය කියලා. හරි. එහෙමනම් දැන් සක්කාය දිට්ඨිය නැති කරන්න කුමක්ද කරන්නේ? සක්කාය දිට්ඨිය නැති වෙන්නේ කොහොම කරොත්ද? සක්කාය දිට්ඨිය නැති කරන්නේ කොහොමද? මොන වගේ ක්‍රමවේදයකින්ද? මේ ඊටාම නිවැරදිව වටහා ගන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා පින්වතුනි ඊටා වටිනා ධම් කරුණක්. සලායතන සංයුත්තේ නන්දිකේ වර්ගයේ තියෙන පින්වතුනි සක්කාය දිට්ඨි පහාන සූත්‍ර දේශනාව. මේ දේශනාව තුලින් කියවෙන්නේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න කුමක්ද කළ යුත්තේ කියන කරුණ. මේ දේශනාව විතරක් නෙවෙයි තව දේශනා බොහෝමයක් සක්කාය දිට්ඨිය ප්‍රහාණය පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. විශේෂයෙන්ම සංයුත්ත නිකායේ මේ සක්කාය දිට්ඨිය ප්‍රහාණය පිළිබඳව බොහෝ තැන්වල ප්‍රකාශ කළා තියෙනවා. මේ දේශනාවට මා ඔබට ඉස්මතු කරලා පෙන්නන්නේ සක්කාය දිට්ඨි ප්‍රහාණ සූත්‍ර දේශනාව.
මේ සඳහන් වෙලා තියෙනවා කතන්නකෝ භන්තේ ඥානතෝ කතම් පසතෝ සක්කාය දිට්ඨි පහියති ති. ස්වාමිනී භාග්‍යතුන් වහන්සේ කොහොම දැක්කොත්ද සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ? කොහොමද අපි දකින්න ඕනි? මෙතන මේ දැක්ම කියන එකෙන් අදහස් වෙන්නේ ඇස් දෙකෙන් දකින්න එකක් ගැන නෙවෙයි, නුවණින් දකින්න එකක් ගැන. පස්සති කියන වචනෙන් අදහස් වෙන එකයි. කොහොම දැක්කොත්ද ස්වාමීනි සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ? දැන් ඔබට එතනදි ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. මොකක් දැක්කොත්ද? කොහොම දැක්කොත්ද? මොකක් දැක්කොත්ද කියලා. ඉතින් ඒ නිසා තමයි මෙතන වචනයක් තියෙන්නේ ඥානතෝ කියන වචනයක්. මෙතන තියෙන වචන දෙකක් පැහැදිලි කරගන්න. කතං ඥානතෝ කතං පස්සතෝ. ඥානතෝ කියන්නේ දැනගන්නවා කියන එක. පස්සතෝ කියන්නේ දකින්නවා කියන එක. දැනගන්නවා කියන එකෙන් අදහස් වෙන්නේ කල්යාණ මිත්‍ර ඇසුරෙන් එහෙම නැත්නම් ධර්මය පරිශීලනය කිරීමෙන් දැනගන්නවා කියන එක තමයි මේ ඥානතෝ කියන්නේ. පස්සතෝ කියන්නේ ඒ අනුසාරයෙන් දැකීම. එහෙනම් මේ ඉගෙනගෙන දකින්න එකක් ගැනයි මේ කියන්නේ. ධර්ම දේශනා ශ්‍රවණය කිරීමෙන් හෝ ධර්මයේ පරිශීලනය කිරීමෙන් දැනගන්න, ඒ වගේම නුවණින් දැක ගන්න එකක් ගැනයි කියන්නේ. කතන්නකෝ භන්තේ ඥානතෝ කතම් පස්සතෝ සක්කාය දිට්ඨි පහයති. කොහොම දැක්කොත්ද ස්වාමීනි මේ සක්කාය දිට්ඨි ප්‍රහාණය වෙන්නේ? චක්කුංකෝ බික්ඛු දුක්ඛතෝ ඥානතෝ පස්සතෝ සක්කාය දිට්ඨි පහියති. ඔන්න එක කරුණක් පැහැදිලි කරා. චක්කුං කියලා කියන්නේ ඇහැනේ. ඇහැ දුකක් විදිහට දැක්කොත් එතකොට සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. මේ අනුසාරයෙන් ඔබ තේරුම් ගන්න පින්වතුනි, ඇහැට විතරක් නෙවෙයි, කන, නාසය, දිව, කය, මනස කියන මේ ආයතන 6ටම මේ කරුණ අදාළයි. නමුත් ඇහැ අනුසාරයෙන් තමයි පැහැදිලි කරලා තියෙන්නේ. මොකද්ද මේ ප්‍රකාශ කරන්නේ? චක්කුංකෝ බික්ඛු දුක්ඛතෝ ඥානතෝ පස්සතෝ සක්කාය දිට්ඨි පහියති. ඇහැ දුකක් කියලා දැක්කොත් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවලු. මම මේ කරුණ පින්වතුනි ඊටාම නිවැරදිව සරලව පැහැදිලි කරන්නම් මේ දහම් පාඩේ ප්‍රකාශ කරලා අවසානයේ. ඒ විතරක් නෙවෙයි මෙතන සඳහන් වෙනවා පින්වතුනි රූපේකෝ දුක්ඛතෝ ඥානතෝ පස්සතෝ සක්කාය දිට්ඨි පහියති. ඇහැට පේන රූප සටහන් දුකයි කියලා දැක්කොත් ඔබ නුවණින් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. ඒ විතරක් නෙවෙයි චක්කු විඥානං. ඇහැට දැනෙන දැනීම මාත්‍රය, ඇහැ පේනවා කියන යම්කිසි ක්‍රියාවලියක් තියෙනවා නම් අන්න ඒක දුකක් කියලා දැක්කොත් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. ඒ විතරක් නෙවෙයි චක්කු සම්පස්සං දුක්ඛතෝ ඥානතෝ පස්සතෝ සක්කාය දිට්ඨි පහයති. ඇහැට අරමුණු ස්පර්ශ වෙනවා කියලා දෙයක් තියෙනවානේ. ආන්නේ හුදෙක් අරමුණු ස්පර්ශ වීමම දුකයි නේද කියලා අවබෝධ වුණොත් සක්කාය දිට්ඨිය ප්‍රහීන වෙනවා කියලා දේශනා කරනවා. ඒ විතරක් නෙවෙයි යම් පිදං චක්කු සම්පස්සපච්චය උප්පජ්ජති වේදිතං සුඛං වා දුක්ඛං වා දුක්ඛම සුඛං වා තම්පි දුක්ඛතෝ ඥානතෝ පසතෝ සක්කාය දිට්ඨි පහියති. මේ ඇහි ස්පර්ශය නිසා හටගන්න සැප දුක් මදහත් කුමන හෝ විඳීමක් තියෙනවා නම් ඒ විඳීමත් දුකයි කියලා අවබෝධ වුණොත් දුකයි කියලා දැක්කොත් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. මෙතනදී කියනවා සුඛං වා සැපයක් වේවා දුක්ඛං වා දුකක් වේවා අදුක්ඛම සුඛං වා. ඒ දෙකටම නැති විඳීමක් වෙන්න පුළුවන්. ඒ කුමන හෝ විඳීමක් නමුත් දුකක් විදිහට දැක්කොත් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා කියලා. බලන්න පින්වතුනි මේ සැප වේදනාවත් දුකක් විදිහට දැක්කොත් තමා සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ කියලා මෙතනදී බුදුරජාණන් වහන්සේ දේශනා කරා. බලන්න පින්වතුනි කරුණු කීයක් තියෙනවද කියලා. ඇහැට පේන රූපත්, ඇහි විඥානයත්, ඒ වගේම ඇහි ස්පර්ශයත්, ඇහැ තුලින් දැනෙන ඕනම විඳීමක් දුකයි කියලා අවබෝධ වුණොත් පින්වතුනි සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. ඔය කරුණු පහ ආයතන 6ටම අදාළයි. ඇහැ, කන, නාසය, දිවකය, මනස කියන මේ ආයතන 6ටම. ඔන්න න්‍යාය. මෙන්න මේක තමයි පින්වතුනි න්‍යාය. ඔය කියන දහම් කරුණ අනුසාරයෙන් නුවණින් විමසලා සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න අපි හොඳට ඉගෙන ගන්න ඕනේ. පින්වතුනි මෙතනදී මා ඔබට විශේෂ කරුණක් පැහැදිලි කරන්නට ඕන. මේ දහම් කරුණේ පැහැදිලි කරලා තියෙන්නේ දුකක් දැක්කොත් තමයි සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ කියලා. ඇහැ, කන, නාසය, දිව, කය, මනස කියන මේ හැම තැනදීම
දුකක් දැක්කොත් තමයි සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. තව දෙයක් මෙතනින් තේරුම් ගන්න ඕනේ. සක්කාය දිට්ඨිය ඉපදෙන්නේ නැත්තේ එහෙනම් පින්වතුනි ඇහැ කන නාසය දිවකය මනස කියන ආයතන 6 ඔස්සේ. එතකොට සක්කාය දිට්ඨිය උපදින තැනම තමයි අපි ඒ දිට්ඨිය ප්‍රහාණය කරන්නත් නිවැරදි කරගන්න ඕනේ. අවබෝධ කරගන්න ඕනේ. සක්කාය දිට්ඨිය උපදින තැනින් එපා ඒක නැති කරන්න. ඒ සක්කාය දිට්ඨිය උපදින මේ ආයතන 6 සියලුම කොටස් පින්වතුනි දුකක් විදිහට දැක්කොත්ලු සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ. ඒ කියන්නේ තවත් විදිහකින් තේරුම් ගන්න සක්කාය දිට්ඨිය උපදින යම්කිසි කරුණක් තියෙනවා නම් ඒ කරුණ දුකක් විදිහට දැක්කොත් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා කියලා මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඊටාම හොඳින් තේරුම් ගන්න ඕන මොකද්ද මේ දුක කියලා. බුද්ධ ශාසනය තුල පින්වතුනි මේ දුක කියන වචනය පුළුල් අර්ථයක් තියෙන වචනයක්. දුක්ඛං කියන pāli වචනය සිංහලට පරිවර්තනය කරාම දුක කියලා කියනවා. එතකොට සිංහල භාවිතා කරන අපි දුකක් කියලා කිව්වහම වටහා ගන්නේ අතපය කැපෙන එක, අතපය කැඩෙන එක, ලෙඩ හැදෙන එක, මරණයටපත් වෙන එක, අකමැති දේවල් අකමැති අය ඇසුරු කරන එක, අකමැති දේවල් ලැබෙන එක, කැමති දේවල් නොලැබෙන එක, මෙන්න මේ කරුණු ටිකනේ අපි හිතන්නේ පින්වතුනි දුකක් කියලා. ඒකට හේතුව අපි සිංහල භාෂාවේ දුක කියලා හඳුන්වන්නේ අපි පීඩාවටපත් කරන දේවල් වලට. එතකොට දුකයි කිව්ව ගමන් අපිට වැටහෙන්නේ අපි අපහාසතාවටපත් වෙන දේවල්. පීඩාවටපත් වෙන දේවල් තමයි මේ දුක කියලා. පින්වතුනි ධර්මයේ සඳහන් වෙන දුක්ඛං කියන වචනය සිංහල භාෂාවේ දුකයි කියලා ගැනෙන පීඩාවටපත් වෙන කියන අර්ථය විතරක්ම නෙවෙයි පින්වතුනි pāli භාෂාවේ දුක්ඛං කියන වචනයට තියෙන්නේ. ඒක ඊට වඩා පුළුල් අර්ථයක්. එතකොට සිංහල භාෂාවේ දුක කියලා හඳුන්වන වචනයත් ඒ වචනේ අර්ථයත් අර pāli භාෂාවේ දුක්ඛං කියන වචනේ තුල තියෙනවා. නමුත් ඊටත් වඩා තව අර්ථයක් තියෙනවා පින්වතුනි. අපි ඒ කරුණ පැහැදිලි කරගමු. පින්වතුනි මේ දුක්ඛං කියන pāli වචනය හැදිලා තියෙන කරුණු දෙකක්. එකක් තමයි ධූ කියන උපසර්ගයත් කං කියන නාම පදයත්. එකතු වෙලා තමයි මේ දුක්ඛං කියලා කියන්නේ. ධූ කියන උපසර්ගයේ අදහස තේරුම තමයි අයහපත්, නින්දිත, දුෂ්ට කියන වචනේ. අයහපත් බව හඳුන්වන්න, නින්දිත බව හඳුන්වන්න, දුෂ්ට බව හඳුන්වන්න පාවිච්චි කරන උපසර්ගයක් තමයි ධූ කියලා කියන්නේ. එතකොට කං කියන නාම පදය කං කියන නාම පදයෙන් අදහස් වෙන්නේ පින්වතුනි අහස, හිස් බව, නිස්සාර බව, හිස් බව, අහස හඳුන්වන්න තමයි මේ කං කියන නාම පදය යෙදෙන්නේ. එතකොට ඔය දෙකේම එකතුව තමයි මේ දුක්ඛං කියන වචනේ තුර ගොඩ නැගෙන්නේ. ඒ කියන්නේ අයහපත් බව, නින්දිත බව, දුෂ්ට බවත් අර හිස් භාවයත් කියන මෙන්න මේ අර්ථ දෙකේම එකතුව තමයි pāli භාෂාවේ එහෙම නැත්නම් මේ ධර්මයේ සඳහන් වෙන දුක්ඛං කියන වචනේ අර්ථය. කොටින්ම කිව්වොත් අසාරවත් බව, හරයක් නැති බව. පීඩාවටපත් වෙනවා නම් ඒකත් හරයක් නැති දෙයක් නේ. කොහෙද පීඩාවටපත් වෙන දේ තුල තියෙන හරවත් දෙයක්? ඒ වගේම පීඩාවටපත් වෙන දෙයක් තියෙනවා නම් ඒක නින්දිත යන්නේ. එතකොට මේ ධර්මයේ සඳහන් වෙන දුක්ඛං කියන වචනේ සරල අර්ථය ගත්තොත් අසාරයි කියන එක. කිසිම හරයක් නැති, තේරුමක් නැති, පීඩාකාරී කියන අදහස තමයි දුක්ඛං කියන වචනේ අදහස පින්වතුනි. ඒ අනුසාරයෙන් තමයි පින්වතුනි අපි මේ ධර්මයේ සඳහන් වෙන දුක්ඛං කියන වචනේ තේරුම අර්ථය තේරුම් ගන්න අවශ්‍ය වෙන්නේ. දැන් බලන්න මේක චතුරාර්ය සත්‍යයට ගලපලා චතුරාර්ය සත්‍ය කියන්නේ දුක්ඛාර්ය සත්‍ය, සමුදයාර්ය සත්‍ය, නිරෝධාර්ය සත්‍ය, දුක්ඛ නිරෝධගාමිනී පටිපදාර්ය සත්‍යනි. කෙටියෙන් අපි කියන්නේ දුකට හේතුව දුක නැතිවීම, දුක නැති කිරීමේ ප්‍රතිපදාව කියලා අපි සරලව හඳුන්වන්නේ. දැන් බලන්න එතෙන්ට මේක ගලපලා පින්වතුනි චතුරාර්ය සත්‍ය සඳහන් වෙන තැන දුක්ඛාර්ය සත්‍ය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයට. චතුරාර්ය සත්‍යෙහි සඳහන් දුක්ඛාර්ය සත්‍ය කියන තැන අර්ථවත් වෙන්නේ එතෙන්ට අදහස් වෙන්නේ පංච උපාදානස්කන්ධේ. එතන අදහස් කරලා තියෙන්නේ. ඒතර සමුදයාර්ය සත්‍ය කියන්නේ ඒ පංච උපාදානස්කන්ධය ඇති වෙන්න හේතු වෙන දේ. ඒකට කියනවා තණ්හාව. තණ්හාව ප්‍රහාණය කරාම පංච උපාදානස්කන්ධය නිරුද්ධ වෙනවා. ඒත් එක්කම දුකත් නිරුද්ධ වෙනවා. අන්න ඒකට කියනවා දුක්ඛ නිරෝධය.
එතකොට එහෙනම් දුක්ඛ නිරෝධ දකින්න. එහෙම නැත්නම් දුක අවසන් කරන්න. මොකද්ද කරන්න ඕන? තණ්හාව ප්‍රහාණය කරන්න ඕනේ. තණ්හා ප්‍රහාණය කරන වැඩපිළිවෙලට කියනවා දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාාරි සත්‍ය කියලා. ඒතර බලන්න පින්වතුනි පංච උපාදානස්කන්ධය තමයි දුක්ඛාරි සත්‍ය කියලා කියන්නේ. පංච උපාදානස්කන්ධය ලැබෙන්නේ ඇයි? පංච උපාදානස්කන්ධේ දායාද වෙන්නේ තණ්හාව නිසා. ඉතින් ඒ කරුණ ඊට විස්තරාත්මකව පැහැදිලි කරන්නට ඕනේ. ධර්මයේ යම් පමණකට හෝ දන්න කෙනෙක්ට මා ඔය කිව්ව කරුණ පැහැදිලි වෙන්නට ඇති. මා නැවත මේ පැහැදිලි කරන මාතෘකාවටම පැමිණෙන්නම්. පින්වතුනි එතකොට මේ දුකයි කියලා කියන්නේ මොකද්ද? මේ ධර්මයේ සඳහන් වෙන්නේ මේ නින්දිතු අසාර වූ දෙයක් කියන එක තමයි පින්වතුනි මේ ධර්මයේ දුකයි කියන තැන අදහස් කරන්නේ. දැන් මම නැවත යනවා අර සක්කාය දිට්ඨි ප්‍රහාණ සූත්‍ර දේශනාවේ සඳහන් කරලා තියෙන දහම් පාඨයට. මේදී සඳහන් කරේ මොකද්ද පින්වතුනි? බුදුරජාණන් වහන්සේ චක්කුංකෝ බික්ඛු දුක්ඛතෝ ඥානතෝ පස්සතෝ සක්කාය දිට්ඨි පහේති. ඔන්න ඔය කරුණ අනුසාරයෙන් මා පැහැදිලි කරන්නම් දුක කියන වචනය. දැන් බලන්න මෙතනදී කියන්නේ මේ ඇහැ දුකයි කියලා දැක්කොත් අන්න සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. දැන් මා අර සඳහන් කරපු අර්ථය මේට ගලප ගන්න. ඇහැ කියන දේ අසාරවත් දෙයක්, හිස් බවක්, තුච්ඡ දෙයක් කියලා අවබෝධ වුණොත් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා කියන එකයි ඒකේ සිංහල තේරුම. දැන් ඒක තේරුම් ගන්න පින්වතුනි අසාරවත් දෙයක් නම් ඒකේ පවතින දෙයක් නැහැ. හරයක් නැත්තම් අසාරවත් නම් හිස් නම් ඒකේ ආත්මයක් නැහෙනි. ආන්න ඒ අවබෝධ වෙනකොට සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. එහෙනම් ඔබට මේ දහම් පාඩය ඒ අනුසාරයෙන් හොඳට තේරුම් ගන්න පුළුවන්. ඇහැ අසාරවත් දෙයක් විදිහට දැක්කොත් සක්කාය දිට්ඨිය එහෙම නැත්නම් ආත්ම දෘෂ්ටිය ප්‍රහාණය වෙනවා. ඒක තමයි මෙතනදී කියන්නේ. ඒ විතරක් නෙමෙයි ඇහැට පේන රූප සටහන් අසාරවත් දෙයක් එහෙම නැත්නම් දුක්ඛ කියන වචනේ භාවිතා කරන්නේ නැතුව දුක්ඛ කියන වචනේ වෙනුවට අසාරයි කියන වචනේ අපි දාමු. ඇහැ අසාරයි කියලා දැක්කොත් සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. ඇහැ විඥානේ අසාරයි කියලා දැක්කොත් සක්කාය දිට්ඨිය එහෙම නැත්නම් ආත්ම දෘෂ්ටි ප්‍රහාණය වෙනවා. ඒ දෘෂ්ටිය හිතින් ප්‍රහාණය වෙනවා. ඇහි ස්පර්ශය ඇහැට අරමුණු ස්පර්ශ වෙන ගැටෙන ස්වභාවය කිසිම සාරවත් නැති දෙයක්, හරයක් නැති දෙයක්, නින්දිත දෙයක්, තුච්ඡ දෙයක් කියලා අවබෝධ වුණොත් පින්වතුනි ආත්ම දෘෂ්ටිය පවතිනවා කියන දෘෂ්ටිය නැති වෙලා යනවා. ඒ වගේම යම් ඇහි ස්පර්ශය නිසා හටගත්ත සැපක් වේවා දුකක් වේවා මොනම විඳීමක් වේවා කිසිම හරයක් නැති සාරවත් නැති දෙයක් කියලා දැක්කොත් නුවණින් අන්න ආත්ම දෘෂ්ටිය සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. එහෙමනම් ඒ අනුසාරයෙන් පින්වතුනි කරුණ වටහා ගන්න සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්නට අපි මොකද්ද දකින්න ඕන? මොකද්ද කරන්න ඕන? අරමුණු තුල අසාරවත් බව අවබෝධ කරගන්න එක තමයි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න තියෙන ප්‍රතිපදාව. අනුගමනය කරන්න ඕනි ක්‍රමවේදය, උපක්‍රමය. අරමුණු තුල තියෙන දුක්ඛ ස්වභාවය ඕනම අරමුණක. දැන් මෙතනදී මේ සක්කාය දිට්ඨි ප්‍රහාණ සූත්‍රයේ ආයතන 6ම අරගෙන තියෙනවානේ. ආයතන 6 කියලා කියන්නේ ඉතින් අරමුණු තමයි. ඕනම අරමුණක තියෙන දුක්ඛ ලක්ෂණ එහෙම නැත්නම් අසාරවත් භව, නින්දිත බව වැටහුනොත් ආන්න එතකොට අර ආත්මීය ස්වභාවය ප්‍රහාණය වෙනවා. ඒක කොහොමද වෙන්නේ? පින්වතුනි යම් අරමුණක් අසාරයි කියලා දැක්කොත් මම කියන හැඟීම මතුවෙන්නේ නැහනේ. යම් අරමුණක් අසාරයි කියලා දැක්කොත් එය මගේ කරගන්නේ නැහනේ. අසාර දෙයක් මගේ වෙන්නේ කොහොමද? අසාර වූ දෙයක් මගේ වෙන්නේ නැහැ. ඒ වගේම මම වෙන්නෙත් නැහැ. අසාර දෙයක් මම වෙන්නේ කොහොමද? අසාරයි කියලා දැක්කත් පින්වතුනි ඒ අරමුණ මම කරගන්නෙත් නැහැ, මගේ කරගන්නෙත් නැහැ. ඉතින් එතන ආත්මයක් කොහෙද? එහෙමනම් කුමන හෝ අරමුණක් පින්වතුනි දුක්ඛ ලක්ෂණයෙන් එහෙම නැත්නම් අසාර වූ ලක්ෂණයෙන් දැක්කොත් පින්වතුනි ආන් එතනදී අර ආත්මීය දෘෂ්ටිය එහෙම නැත්නම් මමය, මගේය, මගේ ආත්මය කියලා දැනෙන ඒ හැඟීම සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙනවා. මම හිතනවා ඔබට මේ දහම් කරුණ ඊටා සරලව වැටහෙන්නට ඇති. පින්වතුනි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කිරීම පිළිබඳව න්‍යායාත්මකව
ඉතා හොඳින් පැහැදිලි කරපු දේශනාවක් තමයි සංයුත්ත නිකායේ තියෙන එහෙම නැත්නම් සලායතන සංයුත්තේ නන්දිකේ වර්ගයේ තියෙන සක්කාය දිට්ඨි ප්‍රහාණ සූත්‍රය. මා ඔබට යෝජනා කරනවා පින්වතුනි සරල පරිවර්තනයක් අරගෙන මේ දේශනාව හොඳින් කියවන්න. ඒ තුලින් ඔබට තවදුරටත් මේ කරුණු හොඳින් වටහා ගන්න අවස්ථාව තියෙනවා. හිතට ධාරණය කරගන්න අවස්ථාව තියෙනවා. පින්වතුනි මා ඔබට යෝජනා කරනවා ධර්ම කරුණු ඉගෙන ගැනීමට ධර්ම දේශනා ශ්‍රවණය කිරීම විතරක්ම භාවිතා කරන්න එපා, අනුගමනය කරන්නට එපා. ඒක හොඳම දේ තමයි පින්වතුනි ධර්ම දේශනා තුලදී ඔබට මුණ ගැසෙන සූත්‍ර දේශනා සරල පරිවර්තනයක් මගින් කියවලා දෙතුන් වතාවක් කියවලා ඒ ධම් කරුණු හිතට නගා ගන්න. හිතට ඒ ධම් කරුණු හිතේ ධාරණය කරගන්න. අදහස හොඳට තේරුම් ගන්න. ඒක තමයි පින්වතුනි ධර්ම අවබෝධය කරා යන කෙනෙක්ට සුදුසුම ක්‍රමය. මෙහිදී තවත් කරුණක් ඔබට මම මතක් කරනවා. මේ දේශනාව අනුසාරයෙන් ඔබට තේරුම් යන්නට ඇති ඕනම අරමුණක් අසාරවත් කියලා දැකීම තමයි සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරන්න උපකාර වෙන්නේ. ඒක තමයි ක්‍රමවේදය. ඕනම අරමුණක් අසාරයි එහෙම නැත්නම් දුක්ඛ ලක්ෂණයෙන් දැක්කොත් තමයි මගේ ආත්මය කියන සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ. ඒ විදිහට දැක්කොත්. එහෙමනම් වැදගත්ම දෙයක් තියෙනවා. මොකද්ද? අරමුණ කියන්නේ කුමක්ද කියන එක වටහා ගැනීම. ඒක තමයි පින්වතුනි නාම රූප පරිච්ඡේද ඥානය කියලා කියන්නේ. දැන් ආයතන වශයෙන් අඳුරා ගැනීමත් නාම රූප ධර්මයන් වෙන වෙනම අඳුරා ගැනීමත් යන ඒ ආකාර දෙකෙන්ම කියවෙන්නේ අරමුණ වටහා ගැනීම. අරමුණ වටහා ගැනීමට කියනවා නාම රූප පරිච්ඡේද ඥානය කියලා. ඒ කරුණ පැහැදිලි කරන්න මා දේශනා කීපයකින් උත්සාහවත් වුණා. ඉතින් ඒ දේශනා ශ්‍රවණය කරපු නැති කෙනෙක් ඉන්නවා නම් මීට කලින් පැවැත්වුපේ නාම රූප පරිච්ඡේද ඥානය උපදව ගන්නට ඔබ කටයුතු කළ යුතු ආකාරය පිළිබඳව ශ්‍රවණය කරන්න. එයත් මේ ධර්ම දේශනාව නිවැරදිව වටහා ගන්නට උපකාර වේවි. පින්වතුනි එසේනම් මොන මතක තියාගන්න ඕන කරුණ කුමක්ද? ඕනම අරමුණක දුක්ඛ ලක්ෂණය දැක්කොත් තමයි පින්වතුනි එහෙම නැත්නම් දුක්ඛ ලක්ෂණය කියන්නේ අසාරවත් බව, නින්දිත බව, තුච්ච බව, හිස් බව වටහා ගත්තොත් තමයි මගේ ආත්මය කියලා අපිට දැනෙන ඒ සක්කාය දිට්ඨිය ප්‍රහාණය වෙන්නේ. ඉතින් සක්කාය දිට්ඨිය ප්‍රහාණය කරලා සෝතාපන්න ආර්ය ශ්‍රාවකයෙක් බවට පත් වෙන්නට මේ දේශනාව ඔබට උපකාරයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.